මේ channel එකේ අපි ලාංකිකයන්ට ඉංග්‍රීසි ඉගෙන ගන්න උදව් කරනවා. අද වීඩියෝ එකේ අපි ඉගෙන ගමු කොහොමද අපි හරියට and the පාවිච්චි කරන්න කියලා. අපි ඉගෙන ගමු මොනවද rules මේ වචන පාවිච්චි කරනකොට. මොනවද rules මේ වචන පාවිච්චි කරන්නේ නැතිකොට. මේ වචනවල නම් තමයි definite article and indefinite article. Indefinite articles එක තමයි a and an. Definite article එක තමයි the කියන වචනේ. අපි මතක තියාගන්න ඕනේ අපි මේ articles පාවිච්චි කරන්නේ nouns වලට ඉස්සෙල්ලා. nouns කියන්නේ නම් පදයක්. ඒක විතරක් නෙමෙයි. අපි තව මතක තියාගන්න ඕනේ English වල nouns ගැන කතා කරනකොට තියෙනවා countable nouns and uncountable nouns. Countable nouns කියන්නේ අපිට ගණන් කරන්න පුළුවන් දේවල්. For example, elephant, car, pen, apple. අපිට ඒව ගණන් කරන්න පුළුවන්. එකක් හෝ 10 දෙනෙක්. Uncountable nouns කියන්නේ ගණන් කරන්න බැරි nouns. නමේම ඒකේ meaning එක තියෙනවා. So, for example, අපි ගත්තොත් rice කියන දේ. අපිට පුළුවන් ද rice එක ගණන් කරන්න? අපි අම්මට කියනවද අම්මා මට rice 150ක් දෙන්නද? අපි අර gram weigh කරලා කනවා නම් diet එකට ඒක වෙනම දෙයක්. මං කියන්නේ මේ day to day අපි කතා කරන්නේ නැහැ මට rice grains 10ක් දෙන්න. කුරුල්ලෙක් නම්. නැත්නම් අපි කියමු අපි වතුර ගැන කතා කරනවා කියලා. වතුරත් අපිට ගණන් කරන්න බෑ. අපි කතා කරමු emotion එකක් ගැන. love ගැන. මට කියන්න පුළුවන්ද I have 5 loves for you කියලා? මං ඇත්තටම එහෙම husband කියන්නේ නැහැ. මං කියන්නේ I love you කියලා තියෙන ඔක්කොම love එක. So අපිට දැන් තියෙනවා චූටි idea එකක් මොනවද මේ countable nouns කියන්නේ මොනවද uncountable nouns කියන්නේ කියලා. අපි මේ knowledge එක අපේ lesson එකේ යනකොට පාවිච්චි කරමු. අපි ඉස්සෙල්ලාම පටන් ගමු indefinite articles දෙකක් එක්ක. a and an. ඇයි මේ දෙකක් තියෙන්නේ? මොනවටද මේ දෙක පාවිච්චි කරන්නේ? අපි a කියන word එක පාවිච්චි කරන්නේ අපේ noun එකේ නම පටන් ගන්නෙ consonant එකකින් නම්. consonant එකක් කියන්නේ a e i o u නැති අකුරු ටිකට. අනිත් ඔක්කොම අකුරු වලට අපි කියන්නේ consonants කියලා. අපි an පාවිච්චි කරන්නේ vowel එකකින් නැත්නම් vowel sound එකකින් අපේ noun එක පටන් ගන්නවා නම්. So, for example, an apple, an igloo, an onion. ඒව ඔක්කොම පටන් ගන්නෙ vowels වලින්. අපිට කියන්න පුළුවන් a pen, a car, a top. ඒ nouns vowels වලින් නෙමෙයි පටන් ගන්නෙ consonants වලින් පටන් ගන්නෙ. අපි මතක තියාගන්න ඕනේ හැබැයි vowel sound එකකින් පටන් ගන්නවා නම් word එක. For example, hour. Hour කියන්නේ පැයකට අපි English වලින් පාවිච්චි කරන වචනේ. ඒක spell වෙන්නේ H O U R. H එකක් තිබුණාට ඒක silent. So, අපි ඒකට කියන්නේ hour කියලා. sound එකක් එන හන්ද අපි පාවිච්චි කරන්නේ an hour. I will see you in an hour. Now we know the first point, whether to use a or an. Then, අපි the කියන වචන ගැන ඉගෙන ගමු. The කියන වචනේ නම තමයි definite article. So, අපි definite article එක පාවිච්චි කරන්නේ අපි specific definite දෙයක් ගැන කතා කරනවා නම්. For example, අපි කියමු the top. ඔයගොල්ලන් දන්නවා මොන topic ගැනද මම මේ කතා කරන්න කියලා. දැන් definite indefinite කොහොමද අපි මේ දෙක ගලපගන්නේ කියවනකොට කතා කරනකොට. අපි දැන් ඉගෙන ගමු කොයි වෙලාවද අපි a and an පාවිච්චි කරන්නේ and කොයි වෙලාවද the පාවිච්චි කරන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම noun එකක් introduce කරනවා නම් අපි කතා කරනකොට අපි නැත්නම් ලියනකොට අපි පාවිච්චි කරන්නේ a නැත්නම් an. ඊට පස්සේ අපි ඒ noun එක ගැන කතා කරනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් the කියන definite article එක. So, for example, අපි කිව්වොත් I saw a man sitting on a bench. The man
was reading a newspaper. The newspaper had a girl on the cover. අපි example එකේ දැක්කා. අපි ඉස්සල්ලාම noun එකක් introduce කරනකොට අපි පාවිච්චි කරනවා a නැත්නම් an. ඊට පස්සේ ඒ ගැන කතා කරනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් the. මොකද අහගෙන ඉන්න එක්කෙනා නැත්නම් කියවන එක්කෙනා දන්නවා මොන එක ගැනද අපි මේ කතා කරන්න කියලා. මම තව example එකක් දුන්නා. අපි කියනවා my sister has a laptop and a tab. The laptop is old but the tab is new. Again මේ example එකේ පේනවා අපි ඉස්සල්ලාම පාවිච්චි කරන්නේ a නැත්නම් an. අපි ඒක introduce කරාට පස්සේ අපිට පාවිච්චි කරන්න පුළුවන් the කියන definite article එක. අපි third section එකට යමු. සමහරක් වෙලාවට අපි හැම වෙලේම the කියන article එක පාවිච්චි කරනවා. a and an නෙමෙයි. අපි ඉස්සල්ලාම සැරේ කතා කරනකොට අපි මේ the කියලා article එක පාවිච්චි කරන්නේ unique දෙයක් ගැන කතා කරනවා නම්. ඒකට unique නමක් තියෙනවා නම් නැත්නම් ඒ position එක තියෙන එක්කෙනා නම් ඉන්නේ. So for example අපි කියමු අපි හඳ නැත්නම් ඉර ගැන කතා කරනවා කියලා. කියන්නේ the sun නැත්නම් the moon. අපි කියන්න ඕනේ a sun කියලා. මොකද අපිට එක ඉරයි තියෙන්නේ. අපි කියමු අපි කතා කරනවා අපේ president ගැන. අපි එතනත් කියන්නේ the president කියලා. මොකද අපේ රටේ ඉන්නේ එක president කෙනෙක්. අපි definite article එක පාවිච්චි කරනවා superlative adjective එකක් ගැන කතා කරනකොට. For example අපි compare කරනවා නම් දෙන්නෙකුට වැඩි අපි පාවිච්චි කරන්නේ superlative adjective එකක්. Tom is tall, James is taller, Simon is the tallest. ඒ තුන්දෙනාගෙන් අතර අපිට කියන්න පුළුවන් මුළු ක්ලාස් එකේම ස්ටුඩන්ට්ස් ගත්තොත් she is the most intelligent student. So අපි දැක්කා most intelligent කියන්නේ superlative adjective එකක්. ඒකට ඉස්සෙල්ලා අපි දාන්න පුළුවන් the කියන වචනේ. තව point එකක් තමයි අපි a and an කියන වචන පාවිච්චි කරන්නේ singular nouns වලට. a hen. හැබැයි අපි plural nouns ගැන කතා කරනවා නම් අපිට කතා කරනකොට අපි පාවිච්චි කරන්නේ the කියන definite article එක. The hens. මතකනේ අපි ඉස්සෙල්ලා ඉගෙන ගත්ත countable and uncountable nouns ගැන. So අපි uncountable nouns ගැන කතා කරනකොට පාවිච්චි කරන්නේ definite article the කියන වචනේ. හැබැයි අපි general දෙයක් අහනවා නම් uncountable nouns පාවිච්චි කරලා අපි article එකක් පාවිච්චි කරන්නේ නැහැ. For example මම වාගෙන් අහුවොත් do you like coffee? ඒ general දෙයක්. මම අහන්නේ ඔය කෝපි බොන්න කැමතිද කියලා. Generally. හැබැයි මම අහුවොත් would you like a coffee කියලා ඒකෙන් මම අදහස් කරන්නේ මම ඔයාලට coffee එකක් දෙන්න කැමතියි. ඔය එක බොන්න කැමතිද? දැන් coffee එකක් බොන්න ඕනේද කියලා තමයි අපි ඒකෙන් අදහස් කරන්නේ. So මේ example එකකින් පේනවා අපි මේ articles පාවිච්චි කරනකොට අපේ sentence එකේ නැත්නම් අපේ question එකේ තේරුම වෙනස් වෙනවා. So අපි ඒව carefully පාවිච්චි කරන්න ඕනි. I hope these few points have helped you to figure out what article to use when you're speaking or writing. මම හිතනවා අද මේ short video එකෙන් ඔයගලන් චූටි idea එකක් හරි ආවා කොහොමද අපි මේ වචන හරියට පාවිච්චි කරන්න කියලා. තව ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති නම් please watch my other videos.